අංකල් වීඩියෝ එකක් කරමුද රුපියල් 1000ක් දෙනවා දින්නොත්. හලෝ වීඩියෝ එකක් කරන්න එනවද? මේ රුපියල් 1000ක් දෙනවා දින්නොත්. එන්න එන්න එන්න. නම් මොකද්ද? බුවිඳු. බුවිඳු. බයන්නෙන් පටන් ගන්න රටවල් තුනක නම් කියන්න ඕනේ. ඒ තමයි චැලෙන්ජ් එක. යාළුවනේ අපේ පළවෙනි එක්කෙනා ඉන්නවා. ආ එකයි. Come on! හුරේ! දැන් වෙලාව සීමිතයි. බෙන්ගාල බොක්ක රටක්ද බං? මූ බෙන්ගාල බොක්ක උනායි පලයන් බං යන්න ඌ දන්නේ නෑ බං රටවල්. පොඩි වීඩියෝ එකක් කරමුද? මාමේ නම් මොකද්ද? සුවන් පාමේ. ආ මාමා දෙන්නේ සයන්නෙන් පටන් ගන්න රටවල් තුනක් කියන්න. ඈ. කියන්න බලන්න සයන්නෙන් පටන් ගන්න රටවල් තුනක්. සයන්නෙන් මට මතක නෑ ඉතින් දැන් කියන්න. මම පොඩ්ඩක් උදව් කරන්න. ඈ. ශ්‍රී ශ්‍රී පුර. ඒ බොරු කියන්න ඔට්ටු නෑ ඉතින්. ශ්‍රීපුර කියලා රටක් තියෙන මේ. තියෙනවා. මොකද්ද? අනුරාධපුර. රටක් ඉතින් අනුරාධපුරේ රටක් ඒ. ආ ඒක හරි රටක්. වීඩියෝ එකක් කරමු දෙනවද? අපිත් එක්ක ඉන්නා පොඩි යාළුවෙක් නම් මොකද්ද? හෂේන් ඉඳුවර. හෂේන්. හෂේන් ඉඳුවර. හයන්නෙන් පටන් ගන්න රටවල් තුනක් කියන්න ඕන. ආ සපෝට් එකක් දෙන්න කට්ටිය. ඔබ කියපන්. ඉක්කඩුව රටක්ද බං? රටවල්. හංගේරියාව එකක්. හංගේරියාව. තව මං එකක් කිව්වොත් නෑ. මේ වීඩියෝ එකක් කරමුද රුපියල් 1000ක් දෙනවා දින්නොත්. එන්න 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 එන්න. මෙහෙම අපිත් එක්ක ඉන්නවා නැන්දෙක්. මොකක්ද නැන්දේ නම? හිමාලි. ආ හරි නයන්න තියෙන්නේ හරිද? නයන්නෙන් පටන් ගන්න රටවල් තුනක් කියන්න. නයිජීරියාව. නයන්නේ. තව දෙයක් තව දෙයක්. උදව් උදව් කරන්න උදව් කරන්න. නයන්නේ රටක්. නේපාලේ නයිජීරියාව. නැති එන සෙනඟක් බලන් ඉන්නවා. නව ශ්‍රීලන්තය. නව ශ්‍රීලන්තය මැච් ගහන්නේ. හරිද? මැච් ගහන්නේ ක්‍රීඩා නියමයි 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 රුපියල් 1000 දිනා ගන්නවා. ඇත්තටම ඉතින් ගන්න. Thank you. Bye. Bye. මිනි කප්පේ.